අලි ඇතුන් මරන්නේ මිනිස්සු දල අරගන්නයි. ගොන මුවන් මරන්නේ ලස්සන අග අරගන්නයි. වගවලස් මරන්නේ ගලවලා හම අරගන්නයි. එළු හරක් මරන්නේ රසකර මස් වල දන්නයි. නීතියෙන් වැටක් බැඳුනත් දැඩි දඩුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොත්වල ලියලා අපිට වටහා ගන්න බෑ කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනි මරන්නේ මොනවා ගන්නද කියලා. අලි ඇතුන් මරන්නේ මිනිස්සු දල අරගන්නයි. ගොන මුවන් මරන්නේ ලස්සන අග අරගන්නයි. වගවලස් මරන්නේ ගලවලා මාරගන්නයි. එළු හරක් මරන්නේ රස කර මස් වල දන්නයි. නීතියෙන් වැටක් බැඳුනත් දැඩි දඩුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොත්වල ලියලා අපිට වටහා ගන්න බෑ කොච්චර බැලුවත් ඉඳලා මිනිස්සු මිනි මරන්නේ මොනවා ගන්නද කියලා. වයේ එළඹ සිරකා තිරින මියුසික් දුවේ. ජන වර්ගය වර්ණය භූමිය හේතුවටගෙන වන මෘගය ගානට මිනිස්සු සාතික වෙස්ගෙන මිනිසත් කමටම එරෙහිව සටනක එළඹුණු තැන වැඩි ඈතක නොව ලෝකය අමුසොහොනක් වන දින. නීතියෙන් වැටක් බැඳුනත් දැඩි දඩුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොත් වල ලියලා අපිට වටහා ගන්න බෑ කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනි මරන්නේ මොනවා ගන්නද කියලා. එළෝ අපුලියක් අපේ සිරකා තිරින මියුසික් වෙනුවෙන්. සිරකා තිරින මියුසික් YouTube channel නාලිකාවයි අපිට සමනලයෙක් පිට මොරවා මරා දැමුව හැකි. හිතට දුක හිතුනම මලකුණ ළඟ රඳා වැටුණු හැකි. නමුත් නීති කළ පණ දෙන එක යළි දෙයක් නොකළ හැකි. එසේ දෙන්නට බැරි පණ අපසු හොඳ නෑ මේ සඛී. වයේ නීතියෙන් වැටක් බැඳුනත් දැඩි දඩුවම් යොදලා පාපයක් ලෙසින් තිබුණත් බණ පොත්වල ලියලා අපිට වටහා ගන්න බෑ කොච්චර බැලුවත් හිතලා මිනිස්සු මිනි මරන්නේ මොනවා ගන්නද කියලා..